මේ පින්වත් මව්පියවරු හැම දෙනාටම නිදුක් නිරෝගී වාසනාවන්ත සුවදායක නව වසරක්ම වේවා කියන පරම පිවිතුරු ප්‍රාර්ථනාවෙන් අපි හැම දෙනාම තෙරුවන් වන්දනාව සිදු කරලා බුදුරජාණන් වහන්සේට ඒ උතුම් බුද්ධ පූජාවන් පූජා කරමු. හොඳට ශබ්ද නගලා ගාථාවන් කියන්න. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. ඉති පිසෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ විජ්ජාචරණ සම්පන්නෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස ධම්මසාරථි සත්තා.